ආයුබෝවන් මේ වීඩියෝව නරඹන අසන සියලු දෙනාට අනන්ත බුදුගුණ බලයෙන් යහපතක්ම වේවා කියා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. වීඩියෝවෙන් මෙතෙක් සිදු කළ දේ මදකට යලි මතක් කළොත් පළමුවෙන්ම අපේ ශාස්ත්‍ර වූ බුදු පියාණන් වහන්සේට වන්දනා කරලා මොහොතකට නමුත් සියලු සත්වයින්ට මෙත් වැඩුවා. වීඩියෝ පෙළේ මුඛ්‍ය අරමුණ දෙලොව සැපගෙන දෙන ගෙදරක් තනා ගැනීමට මඟ පෙන්වීම නිසා දෙවනුව අපේ ගෙයි ප්‍රවේශයේ ටිකකට පෙන්වුවා. සුබ මොහොතකදී දැකිය යුතු කීපයෙන් එකක් වන පුන් කලසක් පෙනීමට සලස්වන අතරේ ලිඛිතව නමුත් ඔබ සැම ගෞරවයෙන් පිළිගැනීම තමයි තෙවනුව කළේ. සිව්වනුව සමස්ත කෙටි දේශන මාලාවේ අරමුණ පෙනීමට සැලැස්සුවා. අරමුණ තමයි විශ්වකර්ම ගෙදරක් තනවා දෙලොව සැප පිණිස එහි සතුටින් වාසය කිරීමේ වාග්ය උදා කර දෙන ශේස්ත්‍ර 8ක දැනුම ලබා දීම. ඒ 8හි ප්‍රධාන ශේස්ත්‍රය වන්නේ වාස්තු විද්‍යානුකූල රීති ගැන කියා දීම. ඊට අයත් කෙටි දේශනවලට පාදක වන මගේ පළමු කෘතිය පෙන්වීම පස්වනුව කළා. හයවනුව කළේ යතිවර මූලාශ්‍රයක් පෙන්වීම. දැන් අද වීඩියෝවේ අවසාන අංගය. ඒ තමයි මේ නාලිකාවට විශ්වකර්ම ගෙදර යන නම තැබූ හේතුව පැහැදිලි කිරීම. මගේ බුදු පියාණන්ට විශේෂ දේශන ශෛලීන් ගණනාවක් තිබුණා. ඉන් එකක් තමයි විභජ්‍යවාදී බව. ඒ කියන්නේ බෙද බෙදා විස්තර කිරීම. මමත් ඒ අනුව යමින් වීඩියෝවේ නම කියවෙන පද දෙක බෙද බෙදා පෙළගස්වමින් හේතු විස්තර කරනවා. විශ්ව කර්ම යනු මේ නාලිකාවේ නම කියවෙන පද දෙකේ පළමුවෙන්. අග්නි පුරාණයේ නැමැති පෞරාණික ග්‍රන්ථයට අනුව වාස්තු විද්‍යාව මිනිසුන් අතටපත් වෙන්නේ විශ්ව කර්ම කියන දෙවියගෙන්. ඇතැම් අය අදත් විශ්වකර්ම දෙවියන්ට පුද පූජා පවත්වනවා. බටහිර විද්‍යා දැනුම මත නෙමෙයි බෞද්ධ දර්ශනයේන ප්‍රඥාව මත ඥානය තුන් ආකාරයි. ඉහළින්ම ඉන්න බුදු පසේ බුදු මහරහත් යන උත්තමයන්ගේ ප්‍රඥාවට කියනවා බුද්ධ ඥාන කියලා. බුදුවරුන් ලොව පහළ වන්නෙම ඍෂිවරු ලොව ඉන්න කාලෙක විතරයි. ඒ ඍෂිවරුන්ගේ ප්‍රඥාවට කියනවා ඍෂි ඥාන කියලා. අනෙක ලෝක සම්මත විද්‍යා ඥාන. ඒ ඥානය හිස ඔසවද්දී කාලය සමග පළමු දෙපිරිසම ලොවෙන් අතුරුදන් වෙනවා. හිටියොත් ඉන් පස්සේ ඉන්නේ පඬිවරුන් විතරයි. මේ කෙටි දේශනයට පෙර පෙනීමට සැලසූ මූලාශ්‍රයට අනුව අභිඥා බලයේ තිබුණේ ඍෂිවරුන්ට මිස පඬිවරුන්ට නෙමෙයි. විශ්වකර්ම දෙවියන් මනුෂ්‍ය වූ ඍෂිවරුන්ට වාස්තු විද්‍යාව ඉගැන්වුවේ නැතිනම් අද ඉන්න අපට ඒ විද්‍යාව නැහැ. නාලිකාවේ නමට විශ්වකර්ම යන පදයේ යෙදූ එක හේතුවක් තමයි ඔය. තව හේතුවක් තියෙනවා. ඒ තමයි අලංකාරයේද, නීති රීතිද, අඩු වියදමද, වාස්තු විද්‍යා රීතිද යන සකල විද කොන්දේසි සැපිරෙනසේ ගෙදරක් තනා ගැනීම අද වන විට විශ්වකර්ම වැඩක් වී තිබීම. එවන් ගයක් ඉදි කරගන්න බැරි නෑ, පුළුවන්. හැබැයි අතිශය දුෂ්කරයි. ඒ ගැන ඉදිරියේදී විස්තර කරන නිසා ඊළඟට දෙවන පදයට යනවා. කොහොමද ඒ තමයි ගෙදර යන්න. ඇයි නිවස යන පදය නොගෙන ගෙදර යන පදය ගත්තේ? ගත්තේ හේතු දෙකක් නිසා. එකක් තමයි වාස්තු විද්‍යාව සතා සිව්පාවුන්ට හෝ මිනිසෙන්ගේ පොදු ගොඩනැගිලි වලට අදාළ නොවීම.
මේ විද්‍යාව තුළ ඒ තැන්වලට අදාළ දේ තියෙනවා. හැබැයි බොහොම පොඩ්ඩයි. අඹුසැමි දෙපළ දූපුතුන් සමග ජීවත් වෙන තැනට අදාළ රීති තමයි වැඩිපුරම තියෙන්නේ. එතැන නම් කිරීමට වඩා සුදුසු නිවස යන්න නොව ගෙදර යන්නයි. ඔය තමයි පළමු හේතුව. දෙවන හේතුව පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙන්න පුළුවන් දෙයක්. පුද්ගලිකව මට නම් ඉහතකී සිව්පිරිස සැපසේ ඉන්න තැන නම් කිරීම වැඩියෙන්ම හදවතට දැනෙන්නේ නිවස කියා කියනකොට නෙමෙයි ගෙදර කියා කියනකොට. ගැමි පරිසරයේ නිදසුන් දෙකක් කියන්න. ගැමියෙක් මගදී කෙනෙක්ගෙන් කොහෙද ගියේ කියා ඇහුවොත් අමුත්තා ගියේ නිවසට නම් ඔහු උත්තර දෙන්නේ නිවසට ගියා කියා නොව ගෙදර ගියා කියායි. කාලයක් රැකියාවට හිර වී සිටි කෙනෙක් මිතුරාට මාස ගානකින් ගෙදර ගියේ නැහැ යයි කීවොත් මිස මාස ගානකින් නිවසට ගියේ නැහැ යයි කියන්නේ නැහැ. මේ නාලිකාවේ නමට නිවස යන පදය එක් කර නොගෙන ගෙදර යන පදය ගත්තේ ඔන්න ඔය කී හේතු දෙක නිසායි. විශ්වකර්ම යන පදයගත් හේතු දෙකක් ඉහත විස්තර කළා මතක ඇති. ඒ දෙකයි මේ දෙකයි ඔක්කොම හේතු හතර. ඔය හේතු හතර මත තමයි මේ නාලිකාවට විශ්වකර්ම ගෙදර කියන නම යෙදුවේ. අධ්‍යක්ීම් බහුල යම් තරමක හෝ නුවණක් තියෙන කෙනෙකුට දැන් මෙහෙම ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන්. ඒ තමයි හදවතට දැනෙන තැන නිවස ගෙදර වැනි වචනවලට සීමා වන්නක් නොව පුද්ගලයන්ගේ හැසිරීම අනුව තීරණ වන්නක් නේද යන්න. ඇත්ත. එයත් හේතුවක්. පුද්ගල හැසිරීම පැත්ත පෙර පින්පව් නියෝජනය වන කේන්දරය තුලින් සාකච්ඡා කිරීමට අප වෙනම නාලිකාවක් ආරම්භ කරනවා. ප්‍රශ්නයට පිළිතුරක් විදියට කිව්වොත් පුද්ගල හැසිරීමට බලපාන සාධක ගණනාවකින් එකක් තමයි ගෙදර තියෙන වාස්තු දෝෂ. නිදසුනකට ගෙදරක ගිනිකොන කාමරයේ දිගු කාලයක් නිදන කෙනෙක් ගමු. ඔහු හෝ ඇය නිතර නිරිත දකුණ වැනි කාමරයක නිදන කාලයේදී ගිනිකොනේ නිදද්දී තිබූ තරම් රෞද්‍ර නොවන බව මම අත්දකලා තියෙනවා. ඉදිරියේදී ඒ ඔස්සේ තව සාකච්ඡා කරනවා. ඒ සියලු සාකච්ඡාවලට පදනම් වෙන හා වීඩියෝවෙන් පෙනීමට සැලැස්සූ කෘතිය ගැනත් දෙයක් කියන්න තියෙනවා. එයා මෙහෙම ගොනු කරනවා. මගේ පළමු කෘතිය වන එය ලියා පළ කළේ අදින් සියවස් කාලකට පෙර. ඒ කියන්නේ 2000 කියන මගේ තරුණ කාලෙදී. තරුණ කාලේ නිසාත් මගේ පළමු කෘතිය නිසාත් එකල සිට හිතවත්තුන්ගේ මතය වුණේ ජාතික පුස්තකාල හා ප්‍රලේඛන සේවා මණ්ඩලයේ අනුමැතිය ගත්තොත් හොඳ බවයි. එය හිස් මුදුනින් පිළිගෙන අත් පිටපත ඒ මණ්ඩලයට දුන්නා. අනුමැතියක් ලැබුණා. පිටපත් 1000ක පළමු මුද්‍රණය විකිණී අවසන් වෙන්න ගියේ එක වසරක්. මේ වන විට මුද්‍රණ වාර 6ක් කරලා තියෙනවා. ඒ අතරේ ඕල්ක ධර්මපාල අනුස්මරණ ජාත්‍යන්තර පර්යේෂණ පදනමෙන් ආචාර්ය උපාධියකුට ලැබුණා ඒ කෘතියට. 2000 වසරට පෙර ඉන්පසු අද දක්වා මම බොහෝ වාස්තු විද්‍යා කෘති කියවලා තියෙනවා. චීන ඉන්දියානු කෘති තේ අතර තිබුණා. නමුත් රාජ්‍ය ආයතනයකින් එවන් අනුමැතියක් හා ඉහත කී බඳු සම්මානයක් ලද කෘතියක් මගේ නෙත ගැටුනේ නැහැ. ඒ දේ කීවේ මා ඉහළට එසවි සිටින්න නෙමෙයි. කීවේ කෘතියේ අගය පෙන්වා දීමට පමණයි. නරඹන අසන අයට ප්‍රයෝජනවත් නිසා මගේ දැනුම ගැනත් අකමැත්තෙන් නමුත් කියවිය යුතු ටිකක් තියෙනවා. මම ශ්‍රී ජයවර්ධනපුර සරසවියේ සෙකන්ඩ් අපර් එකක් සහිතව උපාධිය ගත් කෙනෙක්. ඒ දැනුම දායක වුණත් මේ කෘතිය සැබවින්ම තියෙන්නේ අද දැනුම නෙමේ වසර 25කට එහා පැවති වාස්තු විද්‍යා දැනුම. අද වාස්තු විද්‍යා දැනුම ඒ වගේ කීප ගුණයකින් පුළුල් උනේම සියවස් කාලක් පමණ සිය ගණනක් ගෙවල් පරීක්ෂා කිරීමෙන් හා එවන්ම ප්‍රමාණයක් නිර්මාණය කිරීමෙන් ලද අත්දැකීම් වලින්. ගොඩක්ම පෝෂණය වුණේ දකුණු ඉන්දියාවෙන් ගෙන්වන ලද කෘති කියවීමෙන්. ඔය කීවේ වාස්තු විද්‍යා විෂය ගැන ඇති දැනුම කටුනායක නර්ඩ් ආයතනයේ කෙටි කාලීන පුහුණුවකින් අඩු වියදම් නිවාස ඉදිකිරීම වලට උවමනා දැනුමත් ලැබුවා. ගෙවතු අලංකාරය ඒ කියන්නේ ලෑන්ඩ්ස්කේපින්. ඇතුළත අලංකාරය ඒ කියන්නේ
ඉන්ටීරියර් ඩෙකොරේෂන් ගැන අත්දැකීම් ලැබුවේ ශේස්ත්‍රයේ නියැලීමෙන්මයි. නිවසක් තනා ගැනීමේදී සලකා බැලිය යුතු බවට ලංකා රජය විසින් පළ කර ඇති නීතිමය සීමාවන් සියල්ල වාගේ මගේ ඉහත කෘතියේ ඇතුළත් කරලා තියෙනවා. මගේ නිර්මාණවලට ඒ දැනුම යෙදෙන නිසා පළාත් පාලන ආයතන වලින් අනුමැතිය ගැනීමත් මෙතෙක් ප්‍රශ්නයක් වෙලා නැහැ. එවන් නිර්මාණ අතර ඇති කීපයක් ඉදිරියේදී පෙනීමට සලස්වනවා. මෙතෙක් කෙටියෙන් විස්තර කළ සියලු පැති, ඒ කියන්නේ වාස්තු විද්‍යාත්මක රීති, සැලසුමක් අනුමත කර ගැනීමේදී සලකා බැලිය යුතු නීතිමය සීමාවන්, අඩු වියදම් ඉදිකිරීම් ක්‍රම, ඇතුළත හා පිටත අලංකාරය, නිවැසියන්ගේ ආකල්ප හා සමාජ පසුබිමට ඔබින නිවසේ පෙනුම වැනි ශේස්ත්‍ර ඔස්සේ ඉදිරියේදී පුළුල්ව සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. අද දින කෙටි දේශනය මින් නිම වෙනවා. මෙවන්ම කෙටි දේශන මාලාවකින් යුත් මගේ සෝපාක නැමැති බෞද්ධ නාලිකාවක් නරඹන්න කියා ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. නැරඹූ ඇසූ සියලු දෙනාට ජය සතුට පිරි සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. සියලු සත්වයෝ සුඛී සුවපත් වෙත්වා.